අද ජනවාරි මාසේ 23 වෙනිදා. මේ වෙද්දී ලංකාවේ A level exam එක පටන් අරන් තියෙනවා. මුලින්ම සුබ පතනවා මේ අවුරුද්දේ එහෙම නැත්නම් 2023 ජනවාරි A level exam එකට ඉඳ ගන්න සියලු දෙනාටම සාර්ථකව A level exam එක ඉවර කරන්න පුළුවන් වෙන්න කියලා මුලින්ම සුබ පතනවා. ඒ වගේම මම අද කතා කරනවා එහෙම නැත්නම් online business කියන field එකේ වැඩ කරන ඕනම කෙනෙකුගේ main purpose එක main audience එක මේ වෙද්දී USA වෙලා තියෙනවා. USA audience එක touch කරන්න යන process එක ඇතුලේ ගොඩක් කට්ටිය ලොකු දේවල් කරන්න හිතන් ඉන්නවා. හැබැයි නමුත් ගොඩක් කට්ටියට අමතක වෙලා තියෙනවා. පොඩි දෙයක් ඇතුලේ USA audience එක touch කරන්න පුළුවන් හැකියාවක් අපිට තියෙනවා. ඇයි USA audience එක touch කරන්න කියන්නේ? මේ වෙද්දී ඕන කෙනෙක් දන්නවා USA audience එක එහෙම නැත්නම් USA per person income එක normally $78000කට එහා අවුරුද්දකට යාලා earn කරනවා. averagely ගත්තාම $78000ක් මාසෙටම යාලා එහෙම නැත්නම් per person averagely earn කරනවා. ඒ සිටුේෂන් එක මත rich country එකක් විදිහට USA audience එක touch කරන්න තමයි online business එකක් ඇතුළේ ගොඩක් කට්ටිය try කරන්නේ. හැබැයි ගොඩක් කට්ටියට අමතක වුණා. එහෙම නැත්නම් ගොඩක් කට්ටිය try කරලා ලොකු දේවල් කරන්න. හැබැයි නමුත් ඔයාට මම අද කියනවා ඔයාට පොඩි දෙයක් කරත් USA audience එක touch කරලා SL online bro ගේ main purpose එක SL online broth එකකින් ඉන්න අය අඩුම minimum ලංකාවේ මුදලින් රුපියල් 10000කට යා දවස් income එක ගත යුතුයි. ඒ සිටුේෂන් එක මත අද මම කතා කරනවා real concept එකක්. real concept එක මේ concept එක ඔයාලට පටන් ගන්න පුළුවන් ගෙදරින්. ඔයාද ගෙදරින් පටන් ගන්න. ගෙදරින් පටන් අරන් ඔයාගේ income එක එහෙම නැත්නම් අපි ඉස්සෙල්ලම පටන් ගන්න ඕන පොඩිවට පටන් අරන් තමයි අපි ස්ටෙප් එක හරියට තියන්න ඕන. මම කියලා දෙන්නම්. කොතනින්ද පටන් ගන්න ඕන? කොතනින්ද මෙන්න මේ USA audience එකත් එක්කම ඔයා earn කරන්න පටන් ගන්න ඕනේ? ගෙදර ඉඳන්. ලොකු දේවල් එපා. ඔයාට අද ඉඳන් ගෙදර ඉඳන් earn කරන්න පුළුවන්. මොකද්ද මෙතඩ් එක? අපි කතා කරමු. ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන 2023 ජනවාරි මාසෙ දීලා තියෙන අවසාන ඩිස්කවුන්ට් එක මේ වෙද්දින් ඔෆර් වෙලා තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වලට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වලට අද ඒ වගේම තව දවස් 4ක් තියෙනවා. මේ දවස් 4 ඇතුලේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න ඕමනාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ජොයින් වෙන්න. ස්පෙෂලි මං ඒක ඒ විදිහට මතක් කරන ගමන් ඇත්තටම කොහොමද අපි USA audience එක එහෙම නැත්නම් මේ වගේ ලොකු income එකක් තියෙන audience එකක් ගෙදර ඉඳන් touch කරන්නේ. ගෙදර ඉඳන් USA audience touch කරන්න ලොකු දේවල් කරන්න ඕනේ නැහැ කිව්වා මම. මොකද්ද කරන්න ඕනේ? මම කියන options 4ක්. පළවෙනි option එක. ඔයා YouTube එකට ගිහිල්ලා search කරන්න ඕන keyword එක. ඔයා ගිහිල්ලා search කරන්න planting ලොකු දේවල් කරන්න ඕනේ නෑ. මම කියන්නේ ගෙදර ඉඳන් USA audience එක touch කරලා ඔයාගේ goal එක reach කරන්න ඕන road map එක. ගිහිල්ලා search කරලා බලන්න. planting කියලා search කරාට පස්සේ ඔයාට ඕන තරම් planting වලට related වෙන විදිහේ YouTube channel ඔයාට identify කරගන්න පුළුවන් වේවි. YouTube channel එකක්. හරි. YouTube channel එකක් ගත්තාම YouTube channel එක main income එක AdSense income එක තර්කයක් නෑ. හරි. main income එක AdSense income එක ගන්නවා වගේම main purpose එක අපේ USA audience එක. USA audience එක touch කරන්න පුළුවන් වෙන්න ගෙදර ඉඳන් ලොකු දේවල් නෑ. planting. ඔයා ගෙදර මම හිතන්නේ ගෙවතුවා ගාව එහෙම නැත්නම් පොඩි planting. ඔයා කරනවා ඇති කියලා මම හිතනවා මේ වෙද්දී. හරි. කරේ නැත්නම් අද පොඩිවට planting පටන් ගමු. planting පටන් ගන්නවත් එක්කම ඒක වටා එහෙම නැත්නම් මෙන්න මේ planting කියන subject එකත් එක්කන් අපිට යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. පළවෙනි social media network එක විදිහට YouTube channel එකක් කරන්න planting එක්කන් easily කරන්න පුළුවන්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් planting වලට related වෙන විදිහේ YouTube channel ඕන තරම් තියෙනවා. ඒ YouTube channel වලට upload කරන videos වලට කොච්චර ලොකු views ප්‍රමාණයක් එනවද කියන දේ මම කියන්නේ SL online bro විදිහට. මම කියන හැමදේම කරන්න ඕනේ නෑ. ඔයාලට ගිහිල්ලා හොයලා බලලා කරන්න පුළුවන්. මම කියන පළවෙනි concept එක planting එකෙන් තියෙන channel වලට videos වලට ලොකු views ප්‍රමාණයක් එනවා වගේම මේ තියෙන YouTube channel එක. හරි. මේක AdSense income එක තමයි මේ තියෙන්නේ. AdSense income එක වගේම මේ YouTube channel එකට related වෙන විදිහ එහෙම නැත්නම් මෙන්න මේ brand name එකට related වෙන විදිහට ඉතිරි social media මේ තියෙන එයාගේ Instagram account එක. ඒ වගේම මේ තියෙන එයාගේ
TikTok account එක. ඒ වගේම මේ තියෙනවා Twitter account එක. ඒ වගේම තමයි මේ තියෙන්නේ Facebook page එක. මේ වගේ reasonable followers ලා වගේම genuine followers ලා ප්‍රමාණයක් ඉන්නවා වගේම ඔයාට ගියාට පස්සේ social media network වල වගේම Instagram එක වගේම මෙයාගේ earning process එක මං ගෝ YouTube එකේ main income එක AdSense income එක වගේම මෙයාගේ වීඩියෝ එක එහෙම නැත්නම් Instagram එකේ bio එකේ වගේම YouTube වීඩියෝ වල description එකේ තියෙනවා එයාගේ beacon page එක එහෙම නැත්නම් මෙන්න මේ landing page එක මම කියනවට එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් landing page එකේ මෙතන තියෙනවා options 4ක් මෙතන තියෙන options 4ක් ඊට පස්සේ social media ටික තියෙනවා ඒ වගේම මෙතන අතරමැදි option එකක් තියෙනවා පළවෙනි option 4 පළවෙනි link එකෙන් ගියාට පස්සේ පළවෙනි website එක ගිහිල්ලා බලන්න පුළුවන් පළවෙනි website එක ඇතුලේ genuine selling process එක ඒ වගේම දෙවෙනි website එක ඇතුලේ genuine selling process එක තුන්වෙනි website එක ඇතුලේ ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වෙයි genuine selling process එක මේ තියෙන්නේ selling website එකක් ඇතුලේ ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි ඒ වගේම හතරවෙනි link එකෙන් ගියාට පස්සේ Amazon එකේ එයාගේ seller account එක එහෙම නැත්නම් එයා Amazon එකේ influencer කෙනෙක් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි වගේම මම මෙතනදී කිව්වා මෙතන අතරමැදි link එකක් තියෙනවා epidemic sound මේ තියන්නේ එයාගේ epidemic sound එකේ Ambassador link එක Ambassador ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් Ambassador revenue share එක 50-50 revenue share එකක් එහෙම නැත්නම් epidemic sound කියන්නේ background sound වෙන්න පුළුවන් sound ගන්න තියෙන එහෙම නැත්නම් royalty එහෙම නැත්නම් අපිට ඕන sound ගන්න තියෙන online website එකක් ගිහලා බලන්න epidemic sound එකේ මෙයා Ambassador කෙනෙකුට 50-50 revenue share එකක් තියෙනවා නම් earning potential එක පළවෙනි niche එක planting කැමති කෙනෙකුට පටන් ගන්න පුළුවන් කැමති නැත්නම් ඒ කැටගරිය අතහැරලා දාන්න පුළුවන් හැබැයි work from home ගෙදර ඉඳන් USA audience එක ටච් කරන්න තියෙන genuine niche එකක් තමයි planting කැමති කෙනෙකුට start කරන්න පුළුවන් second niche එක ගිහලා search කරන්න පුළුවන් aquarium එහෙම නැත්නම් පොඩි මාළු ඇති කරන එක aquarium ගිහලා search කරලා බලන්න aquarium කියලා search කරාට පස්සේ මේකට result එහෙම නැත්නම් ලොකු result එකක් එනවා ලොකු result එක ඇතුලේ ලොකු channels ගොඩක් identify කරගන්න පුළුවන් ලොකු channels identify කරගන්නවා වගේම ඉස්සලා කිව්ව scenario එක ඇතුලේ එහෙම නැත්නම් මේ channels වල තියෙන videos වලට genuine විදිහේ views drive වෙනවා වගේම හොඳට මතක තියාගන්න process එක SL online bro හැමදාම කතා කරන process එක එහෙම නැත්නම් මෙතන sales page එක මෙයා හදනවා sales page එක එහෙම නැත්නම් landing page එක මෙයා create කරනවා landing page එක වටේට ඕන දේවල් එහෙම නැත්නම් එයාගේ social media through genuine විදිහේ process එකක් එයා තියෙනවා genuine විදිහේ process එකක් තියෙනවා වගේම genuine selling process එකක් තියෙනවා ඒ process එක aquarium කියන මෙන්න මේ concept එකට අනිවාර්යෙන් ඔයා adapt කරලා බලන්න ගිහිල්ලා බලන්න පුළුවන් පළවෙනි channel එක ඇතුලේ යා sale කරනවා aquarium එහෙම නැත්නම් fish අපිට අමාරුද මම කියන්නේ online business කියන concept එක ලොකුවට එහෙම නැත්නම් වෙන විදිහකට ඔයා අර්ථ දක්වන්න යන්න එපා online business හරි aquarium ඔයා කරනවා YouTube channel එකක් ඔයාගේ ඉතිරි social media ගොඩ දා ගන්න පුළුවන් aquarium මෙන්න මේ විදිහේ related වෙන විදිහේ ඔයා YouTube channel එකක් පටන් ගන්නවා කියන්නේ ඔයාලගේ content තියෙනවා ඒ content එකක් ඉතිරි channel එහෙම නැත්නම් ඉතිරි social media ගොඩ දා ගන්න එක මහ ලොකු අමාරුවක් නෙමෙයි ඒ වගේම ලංකාවේ කට්ටිය නම් හොඳට මතක තියාගන්න aquariums එහෙම නැත්නම් මෙන්න මේ fish export කරන්න පුළුවන් චුට්ටක් process එක හොයලා බලන්න මම ඉස්සරහට කතා කරන්නම් process එක හැබැයි ලංකාවෙන් export කියන මෙන්න මේ process එකට අපිට යන්න genuine විදිහේ export කෙනෙක් වෙන්න බැරි කමක් නැහැ පොඩි තැනින් පටන් ගන්න මම කියන්නේ පොඩි තැනින් පටන් ගත්තොත් අපිට ලොකු තැනට යන එක අමාරුවක් වෙන්නේ නැහැ social media ඇතුලේ මෙයා earn කරනවා social media ඇතුලේ earn කරනවා වගේම එයාගේ export business එක මෙතනින් start කරන්න බැයිද පුළුවන් චුට්ටක් වෙනස් විදිහට හිතුවොත් එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා search කරලා බලන්න පුළුවන් එහෙම නැත්නම් ඔය aquarium කියන category ඇතුලේ shrimp breeding කියන මෙන්න මේ ඉස්සෝ එහෙම නැත්නම් මෙන්න මේ concept එක චුට්ටක් search කරලා බලන්න aquarium කියන concept එකත් එක්ක යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි third option එක තමයි handmade මම කතා කරලා තියෙනවා තාමත් මම කොච්චර කතා කරත් ඔයා ගෙදර ඉඳන් එහෙම නැත්නම් ලොකු දේවල් කරන්න තියෙන හදද්දින් හැබැයි ඔයාට පොඩි දෙයක් ඇතුලේ USA audience එක වගේම ඔයාගේ earning එක හදා ගන්න පුළුවන් potential එක තියෙනවා හරි handmade ගිහලා search කරලා බලන්න ඕනතරම් videos ඒවි ඕනතරම් channels ඒවි ඕනතරම් channels දෙනවා වගේ මේ ඒ channels වල income එක ගත්තට පස්සේ
ක්‍රාෆ්ටින් එහෙම නැත්නම් හෑන්ඩ්මේඩ් කියන concept එකත් එක්ක අපේ audience එක wide audience එක ලොකු audience එකක්. පොඩි audience එකක් නෙමෙයි මේකට තියෙන්නේ. ලොකු audience එකක්. world wide audience එකක් අපිට තියෙනවා. ඒ audience එක ඇතුළේ අපිට earn කරන්න තියෙන potential එක AdSense income එක ගත්තම ලොකු income වලට AdSense එක through drive කරන්න පුළුවන්. මම කියන්නේ හරි. ඔයා YouTube channel එකක් කරනවා නම් මම කියන්නේ main focus country එක. main focus country එක ලංකාවේ audience එක ඇතුළේ USA එහෙම නැත්නම් audience එකක් ඇතුළේ AdSense income එක ලොකුවට අපිට earn කරන්න බෑ. ඇයි potential එක එහෙම නැත්නම් අඩුයි. හැබැයි නමුත් අපිට මෙන්න මේ ලංකාවෙන් එළිය audience එක අපිට touch කරනවා කියන්නේ ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන්. YouTube channel එක ඒ වගේම එයාගේ එහෙම නැත්නම් Facebook එකේ page එක ලොකු followersලා ප්‍රමාණයක් ඒ වගේම Instagram account එක ලොකු followersලා ප්‍රමාණයක් AdSense එහෙම නැත්නම් AdSense income එක ඒ වගේම ඕන තරම් මේ crafting වලට related වෙන විදිහේ YouTube channel වලට හොයාගන්න පුළුවන් වෙයි. හැබැයි ගෙදර ඉඳන් ඕක කරන්න පුළුවන් විශේෂත්වය. ගෙදර ඉන්න නිකන් ඉන්න කෙනෙකුට මේ crafting කරන්න පුළුවන්. crafting කරන එකේ පොඩි වීඩියෝ එකක් වාට රෙකෝඩ් කරන්න බැරි වෙන්න විදියක් නැහැ. බැරි නම් no issue නවත්තන්න. ඕක නවත්තලා දාලා ඉන්න. එතකොට වාට earn කරන්න ඕනෙත් නැහැ. එහෙම නැත්නම් වාට අටපහ job එක කරන් රුපියල් 30 40000ක් අරගෙන ඉන්න පුළුවන්. no issue. කිසි දෙයක් කරන්න නැත්නම් ඉන්න පුළුවන්. හැබැයි නමුත් වාට ගමනක් යන්න ඕනේ නම් ඇවිල්ලා බලන්න. හොඳ subject එකක්. work from home කියන concept එකත් එක්ක ලොකු capacity එකක් ඕනේ නැහැ. ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් මේ තියෙන එහෙම නැත්නම් මේ channel එකට related වෙන විදිය ඕන කෙනෙක් දන්නවා. 5 minute crafting ලොකු channel එකක්. හැබැයි ලොකු channel එකක් ඇතුලේ ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේකේ තියෙන Amazon selling process එක ගිහිල්ලා බලන්න. මේ landing page එක ඇතුලේ Amazon selling process එක කොච්චර දුරට යාලා සාර්ථක කරගෙන තියෙනවද? අපි identify කරගන්න ඕන opportunity එකයි. මම කිව්ව options තුනක්. මම කිව්ව option හතරක් කියනවා. පළවෙනි එහෙම නැත්නම් තුන්වෙනි එක තමයි handmade. ඒ වගේම දෙවෙනි එක තමයි aquarium. පළවෙනි එක තමයි planting. තව එකක් තියෙනවා genuine එකක්. ඒක නැත්නම් අපි කතා කරමු. ඔයාලා ස්ටාර්ට් කරනවා නම් ස්ටාර්ට් කරන්න පුළුවන් නැත්නම් ඇතැල්ල දාන්න පුළුවන්. no issue. සක්සස් වෙන්න ඕන නම් ඔයා අනිවාර්යෙන් ස්ටාර්ට් කරන්න වෙනවා. එතකොට හතරවෙනි එක මොකද්ද? ඒ ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. ඔන්ලයින් බිස්නස් කියන්නේ මාර ලස්සන සබ්ජෙක්ට් එකක්. ඒ සබ්ජෙක්ට් එක තුළ ගොඩක් කට්ටිය ෆේල් වෙනවා. සබ්ජෙක්ට් එක දන්නේ නැති නිසා. ඒක තමයි ඇත්ත. ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ සමහර විට ඔයා මාසෙම ගන්න පඩිය දවසක් එහෙම නැත්නම් පැය දෙක තුනක් ඇතුළේ earn කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒක තමයි ඇත්ත. ඒ ඇත්ත සිටුේෂන් එක මත මම කිව්ව හැමදේම එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ මම රෙකමන්ඩ් කරනවා ස්ටාර්ට් කරන්න පළවෙනියටම YouTube channel එකක්. YouTube channel එකක් කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ YouTube channel එකක් කරන විදිය තියෙනවා A to Z. ඒ වගේම තමයි selling කියන බිස්නස් එක වෙබ්සයිට් එකක් හෝ වේවා එහෙම නැත්නම් selling business concept ගොඩක් තියෙනවා. අදත් මම කතා කරන්නේ selling business එකක්. ඒ වගේම selling business එකේ එක concept එකක් drop shipping business එක. අඩු තැනින් අරන් වැඩි තැන විකුණලා අතරමැදියෙක් විදිහට profit එකක් ගන්න තමයි drop shipping business එක කියන්නේ. මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කරන විදිය. ඕන කෙනෙකුට ඇවිල්ලා learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි affiliate marketing කියන segment එක වගේම online business එකේ foundation එක. social media genuine විදිහට grow වුණ social media අතේ තියෙනවා නම් unlimited earn කරනවා. ලංකාවේ ගොඩක් කට්ටියන්ට earn කරන්න බැරි වෙන හේතුව තමයි social media හරියට handle කරගන්න දන්නේ නැහැ. social media තුල තමයි ඕන සල්ලියක් හොයන්නේ. Facebook එක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් YouTube එක වෙන්න පුළුවන්, Instagram එක වෙන්න පුළුවන්. ඒ තමයි social media. social media හරියට grow කරන්න දැනගෙන ඉන්න ඕන. නැත්නම් සල්ලි හොයන්න බෑ. මෙන්න මෙතන කතා කරලා තියෙනවා social media through කොහොමද genuine විදිහට social media grow කරන්නේ සල්ලි හොයන තැනට social media අරන් එන්නේ කොහොමද කියන දේ A to Z කතා කරලා තියෙනවා freelancer business එක freelancer කෙනෙක් හරි freelancer කෙනෙක් aquarium කරන කෙනෙක් freelancer කෙනෙක් no issue එහෙම නැත්නම් planting හරි ඔය planting කියන concept එකත් එක්ක ඔය වැඩ කරනවා planting කරන කෙනෙක් freelancer කෙනෙක් හැබැයි freelancer දැනගෙන ඉන්න ඕන freelancer business model එක freelancer කෙනෙක් විදිහට කොහොමද වැඩ කරන්නේ A to Z කතා කරලා තියෙනවා freelancers-ලට තවත් තියෙන opportunity of 5 Upwork වගේ ඕන තරම් websites තියෙනවා තමන්ගේ skill තියෙනවා නම් sale කරන්න. skill තියෙනවා නම් sale කරන විදිය A to Z මෙතන කතා කරලා තියෙනවා. skill නැත්තම් මෙතන කතා කරලා තියෙනවා Photoshop කියන master course එක ඇතුලේ graphic designing කියන skill එක හදා ගන්න විදිය. ඒ වගේම මෙතන WordPress master course එක ඇතුලේ තමන්ගේ website එක හදන්න හරි website එකක් වෙන කෙනෙකුට කියලා හදාගත්තත් ඒක maintain කරන්න ඔයා දැනගෙන ඉන්න ඕන. එහෙම නැත්නම් WordPress දන්නේ නැතුව කොහොමද වෙබ්සයිට් එකක් හදන්නේ? මෙතන කතා කරලා තියෙනවා WordPress. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් හදන විදිය. එහෙම නැත්නම් බ්ලොග් එකක් කරන්න ඕන මූලික දැනුම. මොකද මම බ්ලොගින් වලට යනවා. මොකද වෙබ්සයිට් එකක් හදන්න දැනගෙන ඉන්න ඕන බ්ලොගින් කරන්න. මෙතන A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමන්ගේ merchant එකක් කරනවා නම් කොහොමද කරන්න කියන්නේ? A to Z මෙන්න මේ WordPress master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. A to Z මෙන්න මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. අවස්ථාවක් තියෙනවා
කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් ඇවිල්ලා ජොයින් වෙන්න. ජොයින් වෙන ඕනම කෙනෙකුට එහෙම නැත්නම් මගේ ඩිරෙක්ට් WhatsApp නම්බර එක ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම ගැරන්ටිය. එන ෆීල්ඩ් එක මොක වුණත් මම ඔයා සක්සස් කරනවා. හැබැයි කන්ඩිෂන් එක වැඩ කරන්න ඕන. මම දැක්කේ ගොඩක් කට්ටිය වැඩ කරන්න කැමති නෑ. වැඩ කරන්න බැරි නම් earn කරන්න බෑ. ඒ වගේම හොඳට මතක තියාගන්න ඔයාගේ earning එක එහෙම නැත්නම් ඔයාට earn කරන්න ඕනේ නම් trust learning. කොච්චර දුරට ඔයා learn කරලා තියනවද කියන දේ මත ඔයා කොච්චර දුරට earn කරනවද කියන දේ depend වෙනවා. පිළිගත්තත් නැතත්. ඒක තමයි ඇත්ත. කැමති නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක. ඔයාට අද ඇවිත් ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පොත් ඔප්ෂන් එක. එහෙම නැත්නම් හතරවෙනි එක. මම දැක්කේ ලංකාවේ ගොඩක් කට්ටිය එහෙම නැත්නම් තුන් වේලටම කෑම හදනවා. තුන් වේලටම කෑම හදනවා නම් ඔය කුකින් කියන නිච් එකකින් ඇයි ටච් කරන්න බැරි? කුකින් කියන නිච් එක ඇතුලේ අපිට ඇයි ඔඩියන්ස් එක ටච් කරන්න බැරි? content creation තමයි අපිට online business එකක් ඇතුලේ තියෙන එහෙම නැත්නම් first step එක. content create කරන්නකෝ කොච්චර කෑම જાති ගෙදර හදනවද? ඇයි ඕක? ඇයි කවුරු හරි බනි ලැජ්ජයිද? මම දකින්න දේ. ඔයා ලැජ්ජා වෙන්න හොරකම් කරන්න. එහෙම නැත්නම් ඉතින් ඒවට ඔයා ලැජ්ජා වෙලා වැඩක් නැහැ. කුකින් කියන ඔයාගේ අතර කෑම හදන එක ඇයි ඔයාට එළියට අරන් එන්න බැරි? මේ කුකින් කියන කැටගරිය ඇතුළේ කොච්චර එහෙම නැත්නම් ගිහිල්ලා බලන්න. මම කියනවට මේ ගිහිල්ලා බලන්න. සර්ච් කරලා බලන්න. මේ කුකින් කියන කැටගරියත් එක්කන් අපිට genuine selling process එකට යන්න පුළුවන්. ගිහිල්ලා බලන්නකො මේ වගේ income මෙහෙම නැත්නම් AdSense income ලොකු income. AdSense income ලොකු income වගේම එයාලගේ genuine විදිහට ඉදිරි social media network genuine විදිහට ගෙදරින් පොඩි දෙයක් කළා ඔයාට build up කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. social media build up වෙනවා කියන්නේ එහා පැත්තෙන් ඔයාගේ selling process එක පටන් ගන්නවනේ. ගිහිල්ලා බලන්නකො වෙබ්සයිට් එක ඇතුලේ selling process එක genuine විදිහට මෙයාලා පටන් ගන්න තියෙනවනේ. selling process එක ඇතුලේ බලන්න මෙයාගේ ලොකු amount වලින් තමයි selling වෙන්නේ. එතකොට මම දකින්නේ ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. මම මේ කියව concept හතරම planting ගෙදරින් නම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඊළඟ concept එක මම කිව්ව aquarium ගෙදරින් නම් කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ concept එක මම කිව්වා handmade එහෙම නැත්නම් crafting ගෙදරින් නම් කරන්න පුළුවන්. අවසානට කතා කරා මම cooking ගෙදරින් නම් කරන්න පුළුවන්. පොඩි concept ලොකු දෙයක් කරන්න පුළුවන්. අපේ audience එක ඉන්නේ USA audience එක මම කිව්වා touch කරන්න reason එක එයාලගේ income එක genuine income එක අපිට මේ audience එක touch කරනවා කියන්නේ අපේ income එක comparing එහෙම නැත්නම් ඒ කට්ටියන්ගේ තත්ත්වයට අපිට ගේන්න පුළුවන්. මොකද audience එක එතන ඉන්නේ. ඒ audience එකත් එක්කම වැඩ කරනවා කියන්නේ අපේ income ටික අපිට හදා ගන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. මම කියන්නේ පටන් ගමු. පටන් ගත්තේ නැත්තම් මුකුත් වෙන්නේ නැහැ. ඔයා ඔය විදිහටම ඉන්නවා. පටන් ගත්තොත් ඔයාගේ income එක මම guarantee කරනවා 2023 අවුරුද්ද ඔයාගේ life එක change කරයි. හරි තැනින් හරි විදිහට පටන් අරන් consistency වැඩ කරන්න. consistency වැඩ කරොත් මේ field එක ඇතුලේ success වෙන එක මහලුක අමාරු නෑ. හැබැයි හොඳට මතක තියාගන්න concept එක දැනගෙන වැඩ කර යුතුයි. එහෙම නැත්නම් අර යන්නම් එන්නම් බාලේ. එහෙම නැත්නම් දන්නේ නැතුව අඳුරේ අතපත ගාලා වැඩක් නැහැ. concept එක හරියට දැනගෙන concept එකත් එක්ක consistency වැඩ කරන්න. එතකොට මේ field එක ඇතුලේ එහෙම නැත්නම් ඔයාලට දවස් income එක රුපියල් 10000ක් නෙමෙයි. දවස් income එක ඔයාලට ලක්ෂයක income එකකට උනත් easily යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ කියන concept හරියට absorb කරගෙන හරියට implement කරොත් තීරණය වගතේ කැමති කෙනෙකුට පුළුවන්. අද මම මේ කිව්ව concept එකත් එක්ක වැඩ ටික පටන් ගන්න. ඒ වගේම කැමති කෙනෙකුට අවස්ථාවක් තියෙනවා. ඔය concept එකක් යද්දී තේරෙන්නේ නැති මොනවා හරි තියෙනවනම් මෙන්න මේ master courses වල මේ වෙද්දින් කතා කරලා තියෙනවා steps 7ක්. කැමති නම් පුළුවන් ඔයාලට මෙන්න මේ master courses එක genuine විදිහට ඇවිල්ලා join වෙලා genuine learning process එකකට යන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. ඒ වගේම discount එකකුත් අද යනවා. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මොනවා හරි දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ගමනක් තියෙයි. මොකද ඔයාලට genuine process එක මම මේ කතා කරන්නේ. genuine process එක ඇතුලේ genuine earning වලට යන්න පුළුවන්. ඒ නිසා ආරාධනා කරනවා මොනවාම හරි දෙයක් හොයාගත්තා නම් වීඩියෝ එක හරහා channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාට සුබ දවසක්.